හලෝ යාළුවනේ ඔයාලා මේක තුලා ඉන්නේ SL Bit YouTube channel එකත් එක්ක අද අපි කතා කරන්න යන්නේ කොහොමද අන්තර්ජාලය හරහා මුදල් හොයන පාඩමේ දෙවෙනි පාඩම. අපි කලින් පාඩමේ කතා කළේ Android account එක හදාගන්න හැටි සහ මේ හදාගත්ත account එක හරහා link එකක් කෙටි කරගන්න ආකාරය. මේ කෙටි කරගත්ත link එක පාවිච්චි කරලා අපිට පුළුවන් සල්ලි ගන්න. හැමෝටම ඉන්න ප්‍රශ්නයක්. මේක නම් අපි කතා කරමු. මේක මුලින්ම කරන්න ඕනේ link එක හැමෝම යන දෙනක ෂෙයා කරන්න ඕනේ. අපි හැමෝම දන්න හැමෝම යන දෙනක් තමයි Facebook කියන්නේ. Facebook එකේ මේ link එක ෂෙයා කළොත් ඔයාලට පුළුවන් හිතා ගන්න බැරි ගණක් වන්න. හැබැයි මේ link එකේ මිනිස්සු එන්නේ කොහොමද? මේක මේ ගෙන්න ගන්නේ කොහොමද? ඒක කරන්නේ මෙහෙමයි. ඔයා නිර්මාණාත්මක post එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ හැමෝටම කියවන්න හිතෙන ආසයි හිතෙන දෙකුම් කළු දෙයක් කරන්න ඕනේ. හැමෝම හොයන බලන දෙයක් ගැන. ඔය link එකේ තියෙන්න ඕනේ ඒ දේ ගැනමයි. කියන්නේ ඔයා හදාගත්ත link එක මොකද්ද? ඒ link එකට අදාළ දේ ගැන විස්තරයක් දාලා නිර්මාණාත්මක post එකක් කරන්න ඕනේ. නැත්නම් ඔයාලා බලමු මේ දේවල් ගැන ලියලා blog එකක් හදන්න. blog site එක පාවිච්චි කරලා එහෙම කරලා ඔයාලට පුළුවන් මේ link share කරන්න හැමතැනම. share කරත් link කරා විශාල මුදලක් ඔයාලට ගන්න පුළුවන්. මේක හොයන කට්ටිය ලොකු ඕන තරම් ඉන්නවා. අපි ගිය සතියේ කතා කළා apply ගැන. apply account එක හදාගන්න හැටි ගැන. ඉතින් අපි මේ සතියේ ඒක ගැන කතා කරන්න බලවත් නැහැ. බලමු කොහොමද මෙයාගේ post එකක් දාලා නිර්මාණාත්මක හදාගන්නilla. හරියට අපි නම් බලමු කොහොමද apply හරහා හදාගත්ත link එකක් blog වගේ site එකක් හරහා post කරන්න කියලා. මේක මම දාගන්න අපේ blog එක slbe.blogspot.com. මම මේක post එකක් දාන්න යන්නේ. මම මෙතන ගහ ගන්නවා කුමාරංග කරගෙන කොපි කරනවා එක මම තව ගන්නවා ඔකේ බිඳුව හරි කොහොම හදාගන්න post එක අනවශ්‍ය කපලා අයින් කරනවා. දැන් මේ කියන අපේ හදාගත්තු post එක. දැන් මේ හදාගත්තු post එක හරහා කොහොමද තව කෙනෙක්ව මේ අපේ link එකට ගෙන්න ගන්න. නැත්නම් apply link එක හරහා earn කරන්නේ කොහොමද? දැන් මෙතන තියෙනවා Wikipedia එකේ link එක. මම ඒකට යනවා. මම ඉස්සෙල්ලා copy කරගත්ත page එකටම ඒක link එක copy කරගන්නවා. ඊට පස්සේ අපි යන්න ඕනේ apply එකට. හරි දැන් මම ඉන්නේ apply එකේ link එක copy කරගත්තා.
හරි කොපි කරගත්තා. යටින් දානවා මම ටීට් මෝ කියලා. මොන ලින්ක් එක දෙනවා. මේ තියෙන්නේ අපේ පෝස්ට් එක. Google Plus එක ෂෙයා කරනවා. දැන් බලමු අපේ blog එකට ගිහිල්ලා. මේ දින අපි හදාගත්ත පෝස්ට් එක මම දැක්ක යනවා. ඔයාලට ඕනද මේ link එක අරන් Facebook එකේ ෂෙයා කරන්න පුළුවන්. මේ link එක කියවන්නේ නැය මෙතෙන්ට ඇවිල්ලා මේකෙන් මේ read more කියන එක අනිවාර්යෙන් ක්ලික් කරන්න ඕනේ. ඉතින් කියවන්න. අනිවාර්යෙන් යාලා ක්ලික් කරනවා මේකට යාලා මේ පෝස්ට් එක යාලා වැදගත් නම්. හරි. අපි ක්ලික් කරලා බලමු ඇඩ් එක වැඩ කරනවද කියලා. හරි ඇඩ් එක වැඩ. තප්පර පහක් ගියාම මෙතන skip this ad කියනවා. ඒ අදාළ page එකට නිකම් වෙනවා. හරි අපි අදාළට අපි කියන්න තිබ්බ දේවල් ඉවරයි. අපි ඊළඟ සතියේ තවත් අලුත් පාඩමක් අරන් එනවා. අපි subscribe නැති අයට මතක් කරනවා අපි subscribe කරන්න. මේ වීඩියෝ එක වැදගත් නම් තවත් වීඩියෝ වල බලා ගන්න පුළුවන් එතකොට. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න අනිත් අයට බලා ගන්න. ඔය වැඩි අඩුපාඩු තිබ්බොත් ඒවා පෙන්නලා දෙන්න කමෙන්ට් කරලා අපි ලැහැත්තිව හදා ගන්න. හරි. පාඩම ඉවරයි. එහෙනම් අපි තවත් දවසක හම්බ වෙමු. එහෙනම් අපි පාඩම අදට ඉවරයි. අපි ඊළඟ සතියේ තවත් අලුත් පාඩමක් අරගෙන ඔයාලා හම්බ වෙන්න වෙනවා. මේ වීඩියෝ හොඳ නම් ඔයාලා තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. අනිත් අයට දැනගන්න මේ වීඩියෝ share කරන්න. මේ වීඩියෝ එකෙන් මොකක් හරි වැරද්දක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරලා අපිව දැනුවත් කරන්න. අපි කැමති අපේ වැරද්ද හදාගන්න. එහෙනම් අදට ගිහින් එන්න. තවත් දවසක හමු වෙන බලාපොරොත්තු වෙමු. හැමෝටම සුබ දවසක්.